අපි කට්ටිය පොඩ්ඩක් ළඟට එමුද? මට ඔයාලා ඔක්කොම එක තැනකට ඕන. කොල්ලෝ ටික මේ ඉස්සරහට එන්නකෝ හැමෝම. මගේ ළඟට එන්නකෝ. කට්ටිය එනකම් මං මේ මට පොඩි තෑගි ටිකක් තියෙනවා දෙන්න ළමයි මෙතනින්. ඒ කියන්නේ මේ පුංචි දේවල් ටිකක් කියන්නත් තියෙනවා ඉක්මනට මං ඒ ටික කියන්නම්. මේ නුවර ක්ලාස් එක පටන් ගන්නවා කියන එක මේ මම ගිය අවුරුද්දේ ඒ කියන්නේ මම කවදාවත් එහෙම අර ලොකු නගරයක ටියුෂන් කරනවා කියන එහෙම ඔළුවට තිබ්බ මනුස්සයෙක් නෙමෙයි. මම කැම්පස් එකෙන් අවුට් වෙනකොටම තියෙන වෙලා තිබ්බේ මම ජොබ් එකක් කරන්නේ නෑ කියලා. මොකද මට තිබ්බේ වෙනම හීනයක්. ඒ කියන්නේ මගේ ආසාව තිබ්බේ ඔය කන්දක් නැගලා කොහේ හරි දුෂ්කර ඉස්කෝලේට ගිහිල්ලා ඒ ළමයිට උගන්වලා ඒ ළමයිට හීනයක් දීලා ඇවිල්ලා එහෙම තැන් තැන් වලට යන ලයිෆ් එක මගේ හිටියේ. මං ඇත්තටම මේ අවසානට කැම්පස් එක අවුට් වෙනකොට මේ ජොබ් ඉන්ටර්විව් එකට මම කැමති වෙලා නෙමෙයි මගේ සර් කැමති වෙලා මාව දාලා ෆයිනල් 2 සිලෙක්ට් වෙලා අවසානට එහෙන් කම්පැනි කෝල් එක එනකොට මං ජොබ් එකට එන්නේ නෑ කියලා තද තීරණයක් අරගෙන අවුරුද්දක් තිස්සේ රුපියල් 15,000ක වැටුපක් අරගෙන ගෲප් ක්ලාස් එකක් කරලා 23 මහ ලොකු ඈතක නෙමෙයි ගිය අවුරුද්දේ මගේ මාසෙ වැටුප රුපියල් 15,000යි. හරිද? ගෲප් ක්ලාස් එකක් කරා. කොහොම හරි මේ එතනටත් කලින් මම සත පහක්වත් ගන්න නැතුව ඉස්කෝලේක අවුරුදු එකහමාරක් විතර ඉගැන්නුවා. ඒ ළමයි දැන් ඇති. ඒ කියන්නේ මට ඕනුනේ ඒ වගේ ලයිෆ් එකක් ගත කරන්න. ඊට පස්සේ කොහොම හරි කඳු නගිනවා. ඔය ගම්මාන වල ඉස්කෝලේ ගිහිල්ලා ළමයිව පන්සල් වලට එකතු කරලා ළමයිට මට පුළුවන් විදිහට උගන්වලා පොඩි මොටිවේට් එකක් දීලා මං ඉතින් ළමයිට පොඩි ටියුන් කරලා එනවා. ඊට පස්සේ ඒ ළමයි නිකන් ගමම නිකන් අම්මලා තාත්තලාම කතා කරලා අඬනවා. මට හරි සතුටුයි. ඒක සල්ලි වලට ලබන්න බැරි සතුටක්. ඉතින් මේ එහෙම ලයිෆ් එකක හිටපු මම ටර්න් වෙන්නේ 2000 ඔය 22 ළමයි මම 2022 මම කන්දක් උඩ ඉන්නකොට පෝස්ට් එකක් දානවා ළමයි අමාරු ගණන් තිබ්බොත් කියන්න කියලා. ඊට පස්සේ එක්සෑම් එකට සති දෙකයි එතකොට ළමයි පාඩම් ටික දැම්මා මං කන්ද නගින එක පැත්තට දාලා ගෙදර ඇවිල්ලා වීඩියෝ ටිකක් කරලා YouTube එකට දැම්මා. ඒක විභාගයටත් එහෙම පිටිම අනිත් පැත්තට කැරකිලා ඇවිල්ලා තිබ්බා. ඔහොම දේවල් වෙලා කොහොම හරි 23 ක්ලාස් පටන් ගත්ත ළමයි හිටියේ නෑ. මං ඒ කතාව පස්සේ කියන්නම්. මේ ළමයි හිටියේ නෑ. ඉතින් පන්ති වලට ගිහිල්ලා හැරිලා ඇවිල්ලා ඉතින් ඕන තරම් මම අප්පච්චිට ගෙදර ගිහිල්ලා පන්ති ළමයිට කියලා පන්ති ටයිම් ඉවරලා ගෙදර ඇවිල්ලා ඉතින් ඕන තරම් පොළොන්නරුවේ මං බයික් එකෙත් ක්ලාස් ගියා මං ත්‍රී වීල් එකෙත් ක්ලාස් ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ ඒව හරි ලස්සන කතාවක් මට තියෙන ලස්සන කතාවක් කියන්න මං හරි ආසයි ඒ කතාවට. මම මේව කියන්නේ මේ තවත් කොල්ලෙක්ට හරි කෙල්ලෙක්ට හරි මේවා ලස්සන කතාවක් වෙයි. ඒ කියන්නේ මේ ජීවිතේ අපි කවදා හරි ආපස්සට හැරිලා බලනකොට අපිට කියන්න ස්ටෝරියක් තියෙනවා කියන්නේ ඒක Tamanට සතුටු වෙන්න පුළුවන් කතාවක් කියන ඒක නියමයි. ඒ කියන්නේ මං හැමදාම කියන්න ආසයි මේක ජීවිතේ මේ අපි හැමෝටම තම තමන්ට තියෙන වෙන වෙන කතාවක්. අපි මුහුණ දෙන කතාව නෙමෙයි තව කෙනෙක් මුහුණ දෙන්නේ. එයා නෙමෙයි අනිත් එක්කෙනා. කියන්නේ හැමදේම සාපේක්ෂයි. කවදාවත් තව කොල්ලෙක් දිහා කෙල්ලෙක් දිහා තමන්ගේ මට්ටමින් බලන්න යන්න එපා. මොකද ඔයාට පොඩි ප්‍රශ්නයක් තව කෙනෙක්ට ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක වෙනම සාපේක්ෂයි. ඒ නිසා හැමෝම තමන්ගේ ජීවිතේ කතාවක් තියෙනවා. අන්න ඒ තමන්ගේ ජීවිත කතාව ඇතුලේ වීරයෙක් වෙන්න try කරන්න. ඒක තමා තමන්ගේ අනාගතයට ගන්න පුළුවන් හොඳම ඇඩ්වයිස් එක මට දෙන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ගිහිල්ලා මට ඇත්තටම නුවර ක්ලාස් එක ගැන කියනවා නම් කුරුණෑගල ක්ලාස් එක පටන් ගත්තේ හම්බේ. ඒ කියන්නේ මට පටන් ගන්න උන ක්ලාස් එකක්. ඒකෙන් ඇති වෙච්ච බොන්ඩ් එකත් මාරයි. මේ මට මුලින්ම නුවර ක්ලාස් එක කරන්න ආසාවක් තිබ්බ මගේ වයිබ් එක මේ නුවර. මගේ ආස වයිබ් එක මේ නුවර තියෙන්නේ. ඒ නිසා මේ නුවරත් එක්ක ලොකු බැඳීමක් තියෙනවා. මං හරි ආසයි. මං ආදරේ නුවරට. ඒ නිසා පෝල් එකක් දැම්මට මං ක්ලාස් කරනවා කියලා ගම්පහ කුරුණෑගල නුවර කියලා සිලෙක්ට් කළා. මගේ හිතේ මං තියාගෙන හිටියේ මං නුවර තමයි අනිවාර්යෙන් ක්ලාස් කරන්න කියලා. ඒ නිසා මේ ඇත්තටම නුවර ක්ලාස් විතරක් කරලා පාඩුවේ ඉන්නම් කියලා හිතාගෙන හිටපු අදහස තමයි තිබ්බේ. ඉතින් මේ බලද්දි පෝල් එකේ කුරුණෑගල ළමයි වැඩිපුර ඉල්ලලා තිබ්බේ. ඒ නිසා කුරුණෑගල ළමයිටත් රිවිෂන් එක පටන් ගත්තා. ඊයේ කුරුණෑගල ක්ලාස් එක තිබුණා. ඒක හරි අමුතු බැඳීම් ගොඩක් සම්බන්ධ වුණා. ඉතින් මේ මම අද නුවර ක්ලාස් එක ගැන කතා කරන්න. නුවර ක්ලාස් එකට මට එන්න අඩිතාලම දාලා දුන්නේ අවිෂ්ක මල්ලි. ඔයාලා දන්නේ නෑ කවුරුත් එයා දැකලවත් නෑ. පේරාදෙණිය කැම්පස් එකේ අපේ යට බැච් එකේ හිටපු මල්ලි කෙනෙක්. කොල්ලා තමයි මට සෙට් කරේ. මං අද උදේත් එනකොට පොර කෝල් එක දිදී ආවේ. මල්ලි වරෙන් පුළුවන් නම් කියලා මේ ඌ නිසා තමයි මං අද නම්බර් 0 එකේ ක්ලාස් කරන්නේ. උට රේට් එක යන්න ඕන. මට ක්ලාස් කරන්න පටන් ගත්තත් හරි ඌ මට හම්බ වෙන්නවත් බැරි වුණා. මේ අවිෂ්ක මල්ලි thank you ඔයාට. ඒත් එක්කම ඊට පස්සේ ජේකබ් සර් මතක් කරන්න ඕන. මං ඇවිල්ලා කතා කරාට පස්සේ සර් කිව්වේ හරිම සර් කරන්න ප්‍රශ්නයක් නෑ. මුලින්ම ඇහුවා මේ ඒක ඕනේ. එහෙම වුණොත් තව නිකන් ගුරු වෙන්න මාකර ප්‍රශ්නයක් වෙනවනේ. ඒක ඕනේ නෑ. මధుෂාන් මේ වැඩේ කරන්න පුළුවන් නම් කරන්න හොඳයි කියලා සර් හැම වෙලේම මාත් එක්ක පිටිපස්සේ හිටියා. එතකොට ඉසුරු අයියා එතකොට ආයතන සේවක මඩුල්ල හැමෝම එතකොට ජොන්ටි අයියා පොඩ්ඩක් කට හොඳ නෑ මං දන්නවා මේ වුණාට උගේ හිත හොඳයි ඒ නිසා මේ ඌත් එක්ක මනාපයක් තියාගන්න එපා මේ උගේ කට හොඳ නැතු වුණාට උගේ හිත හොඳයි ජොන්ටිටත් බොහොම ස්තුතියි. ඉතින් ඒත් එක්කම යනකොට ළමයි මේ මාස 10ක් කිව්වට මේ මට මේ ඒක මේ. මතක අවුරුදු 100කට තිබුණා. හැබැයි මේක සතියක් වගේ මට දැනුනේ. ඒ කියන්නේ ඒ මාස 10ක් ගියාද කියලා හිතා ගන්න බැරි අමාරුයි ඒක. ඒ කියන්නේ දැන් මම සාමාන්‍යයෙන් මෙහෙම මයික් එකක් අරන් කතා කරන මුලින්ම නර්වස් වුණේ කැම්පස් එකේ බැජ් මීටින් එකකදී. මං කැම්පස් ගිහලා කැම්පස් එකේ අපේ බැජ් එක 900 ගානකට රෙපා වුණා. ඊට පස්සේ උන් ඉස්සර කතා කරන්න යද්දි මුලින් මේ ලැජ්ජා හිතුණා. කතා කරන්න බැරි වුණා. මගේ කටහඬවත් ආවේ නෑ කොහොම හරි. ඊට පස්සේ මම එතනින් එහාට බැජ් දෙකක් බැලන්ස් කරා. දෙකක් නෙමෙයි අර ඔක්කොම බැලන්ස් කරා. අපේ බැජ් එක 900 ගානක්ම බැලන්ස් කරලා හරි ගැම්මෙන් ළගාන්න ඉස්සර කියලා කතා කරපු එකෙක් මම අද වෙවුලනවා මේ මෙතන ඉද්දි. මට අර වීඩියෝ එක දකිද්දි මේ වෙලාවට අර වීඩියෝ එක එච්චර තිබ්බේ නැත්තේ. මේ හරි අමාරුයි බලන්න මට. ඒ කියන්නේ ඒ වීඩියෝ අර මගේ කෑල්ලක් තිබ්බේ හොඳ වෙලාවට. මං එතනින් නෝමල් වුණා. අර ෆොටෝස් කියද්දි මං අවුල් වෙනවා. මං හිතුවා කතා කරන්න බැරි වෙයි කියලා වෙලාවට ඒක අනිත් පැත්තට එන්න උනේ. මේ මගේ වීඩියෝ එක නිසා මට ඒක ලොකුවට මේ වුණේ නෑ. ඉතින් මේ මට කියන්න දේවල් දවස වුණත් කියන්න පුළුවන් බං මං ඉවර කරන්නම්. මේ ඒ කියන්නේ අර සමහර බැඳීම් අපි කාට හරි දැන් අපි හිතමු මං මේක මේ ආදරයක් කියන එකක් කියන එහෙම ආදරය කියලා කියමුකෝ බං මං ඔයාට ආදරය කියලා කිව්වට ඒක දැනෙන්නේ නැත්තම් එතන ආදරයක් නෑ නේ බං. මං උඹලට ආදරය කියලා නොකිව්වත් මං දන්නවා මං උඹලට ආදරය කියලා උඹලත් දන්නවා උඹලටම ආදරය කියලා මමත් දන්නවා. ඒක මෙතන දැනෙනවා. ඒක මේ කියන්නේ පැහැදිලි කරන වචන නෑ මං ඉතින් කියන්න ඕනේ නෑ. බොන්ඩ් එකක් කියන මං හැමදාම ඔය අමුතු අමුතු කතාත් කියනවනේ. මං ඔය ශක්තීන් ගැන කියනවා අර ෆ්‍රීක්වෙන්සි ගැන කියනවා. මේ ෆ්‍රීක්වෙන්සි හරි ඉක්වල් බං. ඒ කියන්නේ උඹලට ඒක තේරෙනවද දන්නේ නෑ මේ ෆ්‍රීක්වෙන්සි හරි ඉක්වල්. හරිද? ඒක බැලන්ස් වෙලා තියෙන්නේ. හරිද? ඒ නිසා මේ ඉන්නේ සමාන ෆ්‍රීක්වෙන්සි තියෙන කොල්ලෝ කෙල්ලෝ ටික. ඉතින් මම දේවල් කියන්න ඕනේ උඹලට ඒ ෆ්‍රීක්වෙන්සි එක හරහා උඹලට ඒක දැනෙනවා. ඒ නිසා මම මොකුත් කියන්න යන්නේ නෑ. මේ ඉතින් උඹලත් එක්ක ගෙවිච්ච කාලේ හරි සුන්දරයි. මං කොල්ලොන්ට බැනලා ඇති, ගහලා ඇති. ඒ හැමදේම ආදරේ වෙනුවෙන් විතරමයි කරේ. මේ අදින් පස්සේ අපි හම්බෙන්නේ නැති වෙයි. මේක යථාර්ථය. දැන් අපි ඉස්කෝලේ ගියා, ඉස්කෝලේ නැවතුණා, කැම්පස් ගියා, කැම්පස් නැවතුණා. ඒ බැඳීම් හරි සුන්දරයි මං ජීවිතේ හැමදේම මතක. මට ඕන වුණත් හැමදාම සුන්දර මතක එකතු කරගන්න මං හිතන්නේ මට මේ මගේ මේ ඇඟේ හිරිගඩු පිපුණ මේවා කියද්දි මේවා මේ හිතලා ප්ලෑන් කරන මේ කිසිම දෙයක් හිතලා කියන දෙයක් නෙවෙයි මගේ හිතින් එන දේවල්. නැත්තම් මේ නන් ස්ටොප් කතා කරන්න බෑ මට. ඒ නිසා මේ අර මට ජීවිතේ හැමදාම ඕනුනේ මතක එකතු කරන්න. මගේ ජීවිතේ සුන්දරම මතක උඹලා ටික. ඉතින් ආදරේ හැමෝටම ආය දවසක හම්බෙමු. විභාගෙ හොඳට කරන්න. ඒවට උපදෙස් මම පස්සේ දෙන්නම්. කවදාම හරි අපි මෙතනින් පස්සේ කොහෙද හරි හම්බෙයි. ඒ හම්බෙනකොට හරි හම්බෙන්නේ නැතුව හරි උඹලාට ප්‍රශ්න මන් දන්නවා ගොඩාක් තියෙනවා. ඔය අවුරුදු 18 19 කියන්නේ ජීවිතේ අර පොරබදින වයසක්. ඔතනින් පස්සේ උඹලා නෝමල් වෙනවා. කැම්පස් ගියාට පස්සේ උඹලා ඕන කට්ටකට හුරු වෙනවා. මේ කාලේ හරි අමාරු කාලයක් උඹලාට. අල්ලන් ඉන්න මොකද මේ අල්ලන් ඉන්න මොහොතේ ජීවිතේ කවදාවත් අතාරින්න එපා. ඔයාලා මම මේ විදිහට දැක්කට මගේ අවුරුද්දට කලින් ස්ටෝරිය හරි බෑඩ්. ඒ කියන්නේ මම කවදාවත් අතෑරියේ නෑ. මං හැමදාම කියන්නේ never give up. ඒ කියන්නේ අතාරින්න නම් එපා. අමාරු කාලේ එනවා ජීවිතේ අතාරින්නම හිතන මොහොතේදීත් අල්ලන් ඉඳපල්ලා. ඒක කවදාවත් වරදින්නේ නෑ. මොනම පැත්තකට වුණත්. හරිද? හැමෝටම ඉංජිනේර්ස්ලා වෙන්න බැරි වෙයි, ඩොක්ටර්ස්ලා වෙන්න බැරි වෙයි. මෙතන මැත්ස් කරන ඩොක්ටර්ස්ලා වෙන්නේ නෑ කොහොමත්. මේ ආස එකෙකුත් ඉන්නවා. මේ මූ මගෙන් අහන මැත්ස් එක්ක බයෝ කරන්න පුළුවන්ද කියලා. ඒ හරි ඒකත් එක්ක මේ හැමෝටම ළමයි තමන් ආස දේ කරන්න බැරි වෙයි. සමහර වෙලාවට අපිට පාත් එක හැදෙන්නේ ඒ අපි යන්න ඕන පාත් එක අපි හිතමු දැන් මේ හැමෝම try කරන ඉංජිනේරින් යන්න හැමෝටම ඉංජිනේරින් යන්න බෑනේ. හැබැයි වෙන මොකක් හරි එකට යන්න පාත් එකක් හැදෙන්නේ උඹ ඒ පැත්තට යන්න පාත් එකක් ඔබ ලී වෙලා තියෙන නිසා. ඒ නිසා මේක ෆේල් වුණා කියහම උඹ ඒක අවුලක් ගන්න එපා. මොනවා හරි ජීවිතේ මේක එක කඩිනමක් විතරයි. උඹලගේ ඇතුලේ තියෙන ෆැෂන් එක හොයාගන්න. අපි හැමෝම ඇතුලේ ලස්සන මිනිස්සු ජීවත් වෙනවා. මං හැමදාම කියන්නේ උඹලා වගේ එකයි ඉන්නේ. මේ කොල්ලා වගේ මේ කෙල්ලා වගේ ජීවිතේ නෙමෙයි මුළු ලෝකෙටම ඉන්නේ එකයි. නිමුන්නු හිටියත් තමන්ගේ එක එකයි. හරි ඒ නිසා අර තමන්ගේ මේක මේන්ටේන් කරන්න try කරන්න, තමන්ගේ ෆැෂන් එක හොයාගන්න, ජීවිතේ ඕන තරම් සාර්ථක වෙන දේවල් තියෙනවා, කරන දේ හරියට කරන්න. එහෙනම් ඉතින් අපි අද දවස මෙතනින් අවසන් කරමු. අපිට මේ මට සින්දුවක් කියන්න පුළුවන්ද? අපි ඔක්කොම එකතු වෙලා මේ හීන වලට පණක් තියෙනවා කියමුද අපි? හීන වලට පණක් කැරෝකේ එක. මොකද මේ මට කියන්න ඕන ලිරික්ස් හැම එකක්ම මං ඊයේ කොරෝනා ක්ලාස් එකෙත් කිව්වා ඒ සින්දුවේ තියෙනවා. අපි හැමෝම මේ සින්දුව කියලා මෙතන අවසන් කරමු. මේ අන්තිම වතාවට කියන්න තියෙන්නේ උඹලාට මං ළමයි කියලා කතා කරාට මේ මොනම හරි ප්‍රශ්නයක් වුණොත් අයියා කෙනෙක් ඉන්නවා කියලා හිතාගෙන ඉන්න. හරි එහෙනම් ආදරේ උඹලා හැමෝටම අපි හැමෝම ළඟට ඇවිල්ලා මේ සින්දුව කියමු.